සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා Enolex සරහා ඔයාලට. ගොඩක් දෙනෙක්ට වැදගත් මාතෘකාවක් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවා. eBay එකේ item එකක් SEO කරන්නේ කොහොමද? මොකක්ද මේ SEO කියන්නේ? කොහොමද හරියට SEO කරගන්නේ? SEO කරාම අපිට හම්බෙන result එක මොකක්ද? ඒ වගේ දේවල් සම්බන්ධයෙන් මම ඔයාලට පැහැදිලි කරන්න හිතුවා. item එකක් SEO කරනවා කියන එකට අමතරව මම හිතන්නේ වැදගත් වෙන තොරතුරු ටිකක් වැදගත් වෙන දේවල් ටිකක් මම මේ වීඩියෝ එකෙන් ෂෙයා කරන්න කියලා හිතුවා ඔයාලට. මොකද මේවා ගැන ගැඹුරට ඔයාලා දැනගත්තොත් තමයි මේ වගේ හරියට ප්‍රයෝජනයක් ගන්න වෙන්නේ. නැත්නම් SEO කිය එකමත් වෙන්න ගියොත් සහ මේකේ මේ ගැඹුරක් කරේ මේ දන්නේ නැතුව උඩින් අතපත ගෑව කියලා මේකේ හරියට රිසල්ට් එකක් ගන්න බැරි වෙනවා. සහ අනිත් වැදගත්ම දේ තමයි SEO කරන්න හරි description හදන්න හරි title හදන්න හරි අපිට හොඳ ප්‍රොඩක්ට් එකක් අපේ අතේ තියෙන්න ඕන. ප්‍රොඩක්ට් එකක් තිබුණොත් තමයි මේ හැමදේම අපිට කරන්න පුළුවන් වෙන්නේ. සහ ප්‍රොඩක්ට් එකට යටින් තමයි මේ හැමදේම තියෙන්නේ. ටයිටල් එකක්, ඩිස්ක්‍රිප්ෂන් එකක්, කීවර්ඩ්ස්, ටයිටල් මේ හැමදේම තියෙන්නේ. ප්‍රොඩක්ට් එක මොකක්ද කියන එක මත සහ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් අපේ අතේ තියෙන්න ඕන කියන එක අපි අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. eBay එකට යද්දී මොකද අපි eBay එකේ dropshipping කරන්නේ. dropshipping කරද්දී අනිවාර්යයෙන්ම direct sales කරන sellers-ලත් එක තරගයක් තමයි තියෙන්නේ. සහ යාලට competition එකක් දෙන්නේ නැතුව අපි demand එකට තමයි අපි supply එක දෙන්න ඕන නිතරම. ඒක මම කලින් වීඩියෝ එක ගැනත් කතා කරලා තියෙනවා. competition එකට තව competition එකක් ඇති කරන්න නෙමෙයි. මිනිස්සුන්ට අවශ්‍ය දේවල් වලට solutions තමයි අපි දෙන්න ඕන. ඒ කියන්නේ demand එකක් තියෙන, ඉල්ලුමක් තියෙන items තමයි අපි නිතරම සපයන්න ඕන. එතකොට තමයි අපිට dropshipping වල success වෙන්න පුළුවන් සහ අපිට මේකේ result එකක් ගන්න පුළුවන් වෙන්නේ. right, අපි screen එක පැත්තට ගිහිල්ලා කතා කරමු මේ සම්බන්ධයෙන් වැඩි විස්තර. screen එක පැත්තට යන්න කලින් මතක් කරනවා ඔයා channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලාත් දැනටමත් channel එකේ ඉන්න කෙනෙක් නම් හැමදාම වගේ මතක් කරනවා like එකක් දාන්න, comment එකක් දාන්න කියලා. අපි යමු screen එක පැත්තට ගිහිල්ලා අපි කතා කරමු කොහොමද මේ දේ සිද්ධ වෙන්නේ. මොනවාද අපිට item එකක් SEO කරද්දී සැලකිලිමත් වෙන්න ඕන කරුණු කියලා. right, මම ඔයාලට sample item එකක් දාගත්තා. title එකක් හදන්නේ කොහොමද කියන එක සහ title එකේ අඩංගු වෙන්න ඕන දේවල් මොනවද කියන එක පැහැදිලි කරන්න. Amazon එකෙන් මම තෝරගත්තා crystal loon ball එකක්. එතකොට මෙතෙන්දී Amazon එකේ title එක අපිට පේන්න තියෙනවා උඩින්. ඒකට මම හදාගත්ත title විදි 3ක් තියෙනවා. මේ තුන ගැන මම ඔයාලට පැහැදිලි කරන්නම් කොහොමද title එක මේ මොනවාද මේ තුනේ අඩංගු වෙලා තියෙන්නේ කියන එක ගැන. ඒ ටික හොඳ අවධානයෙන් අහන්න සහ මෙතනින් එහාට කියන දේවල් ගොඩක් වැදගත් වෙනවා. අපේ item එකකට sale එකක් එනවද නැද්ද කියන එක ගැන වීඩියෝ එක skip කරන්න නැතුව සම්පූර්ණ වීඩියෝ එකම බලන්න කියලාත් ඔයාලට මතක් කරනවා. මොකද මේකේ හරිය idea එකක් අරගෙන හරියට මේක ඔලුවට දාගෙන වැඩේ කරන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම result එකක් ගන්න පුළුවන්. පළවෙනියටම මම දාගත්ත 2.4 inch Chinese dragon crystal ball silver plated flowering stand loon ball. title එකක් හදද්දී මුලින්ම අපි දාගන්නව නම් හොඳයි. ඒකේ තියෙන size එක සහ ඒකට size එකක් තියෙනවා නම් ඒකේ size එකක් mention කරලා තියෙනවා නම් size එක ඒක pieces ගානක් තියෙනවා නම් ඒ pieces ගාන අපිට title එකේ මුලටම දාගන්න පුළුවන්. සහ ඒක මේ අනිවාර්යයෙන්ම අපි කරන්න ඕන දෙයක් size එක සහ pieces ගානක් තියෙනවා නම් pieces ගාන mention කරන එක. එතකොට ඒක මම මෙතෙන්දි කරලා තියෙනවා 2.4 inch කියන එක මම මෙතෙන්ට දාගෙන තියෙනවා. ඊළඟට වැදගත් දේ තමයි item එක මොකක්ද කියන එක. දෙවනියට කෙලින්ම බයගේ ඔලුවට යන්න ඕන මොකක්ද මේ item එක මොකක්ද මේකෙන් වෙන්නේ කියන එක සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම යාගේ ඔලුවට යන්න ඕන දෙවනි step එකේදී. title එකේ පළවෙනි keywords කීපෙන් තමයි යාගේ ඔලුවට යන්නේ මොකක්ද මේ item එක කියන එක සහ click එකක් වැටෙන්න තියෙන ප්‍රධානම දේ තමයි item එක මොකක්ද කියන එක ඉස්සෙල්ලාම අපි title එකේ පැහැදිලි කරන්න ඕන. එතකොට මම දෙවනියට දාගෙන තියෙනවා item එක මොකක්ද කියන එක Chinese dragon crystal ball කියලා මම දාගෙන තියෙනවා. ඊට පස්සේ මේක මොකක්ද මේකේ තියෙන විශේෂාංග මොකක්ද මේක මොකටද ඕන වෙන්නේ මේකෙන් තියෙන solution එක මොකක්ද කියන එක අපි දෙවනියට පැහැදිලි කරලා තියෙනවා. ෆොටෝ එකේ පේන්නම තියෙනවා මේක මේ flowering stand එකක් තියෙන්නේ silver stand එකක් තියෙන්නේ කියලා අපිට පේන්න තියෙනවා. එතකොට මම දෙවනියට දාගෙන තියෙනවා silver plated flowering stand කියන එක. ඊට පස්සේ මේ item එකට loon ball කියලා කියනවා. එතකොට loon ball කියන keyword එක මම මෙතෙන්ට දාගෙන තියෙනවා. දෙවෙනියට මම හදාගත්ත තව විදියකින් මේ item එකටම title එකක්. එතකොට අපිට Amazon එකේ 2.4 inch කියන එක 60mm කියලා වරහන් ඇතුලේ දීලා තියෙනවා. මම ඒක මෙතෙන්ට දාගත්ත මුලටම 60mm flowering stand loon Chinese dragon crystal ball. flowering stand එකක් තියෙන Chinese loon dragon crystal ball එකක් කියන එක මම මෙතෙන්දි දාගත්තා. ඊට පස්සේ අන්තිමට මම දාගත්ත with silver plated stand. flowering stand එක කියන එකත් මම මුලින් mention කරලා තියෙනවා. ආපහු දාලා තියෙනවා silver plated stand කියන එක.
එතකොට item එකේ නිතරම ප්‍රධාන ෆොටෝ එකේ පේන්න තියෙන දේවල් තමයි මම මේ ටයිටල් එකෙන් මෙන්ෂන් කරලා තියෙන්නේ. item එක මොකක්ද කියන එක ෆොටෝ එකත් එක්කම ටයිටල් එක බලපු ගමන් එයාගේ ඔළුවට යන විදියට. තුන්වෙනියට මම දාගත්තා Chinese dragon crystal ball with silver plated flowering stand new home decoration. ඒකෙත් item එක මොකක්ද කියන එක මුලින් කියලා තියෙනවා. ඊට පස්සේ අපිට item එකේ පේන්න තියෙන දේවල්. silver plated flowering stand කියන එක මම මෙතෙන් දාගෙන තියෙනවා. අන්තිමට මම වයගේ ඔළුවට දීලා තියෙනවා new home decoration. අලුත් home decoration එකක් කියන එක මම මෙතෙන්දි title එකෙන් ඔළුවට දීලා තියෙනවා. එතකොට මෙන්න මේ පිළිවෙලට මේ වගේ variations වලට අපිට title එක හදාගන්න පුළුවන් item එකක් SEO වෙන විදියට. SEO කරද්දී ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න ඕන මේ item එක ගැන. එතකොට ඔයාලා SEO කරද්දී ඔයාලා මුලින්ම search කරන්න ගත්ත ගමන් item එකේ title එක short කරලා හිතන විදියට දාන්නේ නැතුව, හිතන keyword දාලා දාන්න නැතුව item එකේ එතකොට silver plated stand කියන එක අපිට search කරලා බලන්න පුළුවන් eBay එකේ කොහොමද result තියෙන්නේ, මොන වගේ listing ද තියෙන්නේ, මේකට related item වෙනවද, සාහේ item list කරලා තියෙන category එක මොකක්ද කියන එක. ඊට පස්සේ අපිට දාන්න පුළුවන් loon ball කියන keyword එක දාලා බලන්න පුළුවන්. ඒකට එන result එක මොන වගේ මේ result දෙන්නේ, මොන වගේ sellers ලාද ඉන්නේ, මොන වගේ items දෙන්නේ කියන එක සම්බන්ධයෙන්. එතකොට මේ item එකට related loon ball කියලා search කරාම එන listing ටික අපිට පුළුවන් loon ball කියන keyword එකත් පාවිච්චි කරන්න. එතකොට home decoration කියන එක අපිට search කරලා බලන්න පුළුවන් කොහොමද home decoration යටතේ search කරොත් මේ වගේ related item තියෙනවද කියන එක සම්බන්ධයෙන්, සහ home decoration කියන්නේ මොකක්ද, මොන වගේ items ද යන්නේ, මොන වගේ දේවල්ද පාවිච්චි වෙන්නේ කියන එක ගැනත් අපිට අදහසක් ගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මම කියන දේ පැහැදිලි වෙනවා ඇති කියලා. item එක ගැන සම්පූර්ණ අවබෝධයක් අපිට මුලින්ම තියෙන්න ඕන. item එකේ title එක match කරන්න කලින්. item එක මොකක්ද, ඒක ගැන reviews දීලා තියෙන්නේ කවුද, ඒ වගේ දේවල් ඔයාලා හොයලා බලලා ඒ item එක eBay එකේ තියෙනවද කියන එකත් search කරන්න. eBay එකේ තිබුණොත් ප්‍රශ්නයක් නැහැ. දාලා තියෙන keywords මොනවද කියලා බලා ගන්න. ඒ ටිකෙන් idea එකක් ගන්න. ඒ ටික Amazon title එකට match වෙනවද කියලා බලන්න. සහ Amazon title එකේ eBay එකේ search කරලා අහුන් නැති දේවල් Amazon title එකේ තියෙනවද කියලා බලන්න. Amazon title එකේ search කරලා අහුන් නැති keywords, අමතර keywords eBay titles වල තියෙනවද කියලා බලන්න. ඔන්න ඔය විදිහට දෙපැත්තට බැලුවා නම් හරියටම හරි අපිට ඉක්මනින්ම මේ keyword ටික filter කරගන්න පුළුවන් item එකට හරියටම හරියන keyword ටික මොකක්ද කියන එක සම්බන්ධයෙන්. ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා keyword ගැන කතා කරද්දී අපි දැනගන්න ඕන දේවල් ටිකක්. ඒක අපි ඊළඟ slide එකෙන් කතා කරමු. keyword ගනිද්දී generic keywords, long term keywords කියලා වර්ග දෙකක් තියෙනවා. එතකොට generic keyword කියන්නේ Chinese, new, decoration, home මේ වගේ කෙටි keywords. එතකොට මේ වගේ high competition එකක් තියෙන්න පුළුවන් generic keywords වල. high competition එකක් තියෙන්න පුළුවන්, high search result එකක් තියෙන්න පුළුවන්. එතකොට මේ වගේ keywords දෙකක් තුනක් ඔයාලා title එකට අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න. හතරක් වුණත් ප්‍රශ්නයක් නැහැ. item එකේ හැටියට filter කරලා අරගෙන අනිවාර්යයෙන්ම generic keywords තුනක් හෝ හතරක් අනිවාර්යයෙන්ම ඔයාලගේ title එකට පාවිච්චි කරන්නත් මතක තියාගන්න. එතකොට දැන් ඔයාලා දන්නවා generic keywords කියන්නේ මොනවාද? generic keywords වල high competition එකක් තියෙනවා. එතකොට generic keywords අපි use කරොත් අපිට high impression result එකක් ගන්න පුළුවන්. අපි බලමු long term keyword කියන්නේ මොනවද කියලා. long term keyword කියන්නේ සාමාන්‍යයෙන් නිකන් loon ball. loon keyword අපිට ඒ item එකේ ඒ item එක ගැන හරිය අදහසක් යන්නේ නැහනේ. එතකොට ඒක දිගට කිව්වම loon ball කියන keyword එකෙන් කියවුවම අපිට අදහසක් යනවා item එක මොකක්ද කියන එක සම්බන්ධයෙන් මේ ෆොටෝ එකත් එක්කම. අන්න ඒ විදිහට තමයි long term keyword හැදෙන්නේ. long term keyword එක සාමාන්‍යයෙන් වචන 3ත් 5ත් අතර ප්‍රමාණයක් එකතු වෙනවා long term keyword එකක් හැදෙන්න. ඒ වගේම long term keyword වල low competition එකක් තියෙන්නේ. මොකද ඒක buyer search කරන විදියට තමයි long term keyword එක match වෙන්නේ. ඒක නිසා අනිවාර්යෙන්ම මේකේ low competition එකක් තමයි තියෙන්නේ. හැබැයි අපිට sales වලින් ගත්තම අපිට sales පැත්තෙන් high result එකක් එන්න පුළුවන්. අපි long term keyword පාවිච්චි කරනවා නම්. එතකොට title එකකට පුළුවන් නම් ඔයාලා නිතරම බලන්න long term keyword දෙකක්වත් use කරන්න. generic keyword ටික අපි පාවිච්චි කරනවා කලින් කතා කරපු විදියට. ඒ වගේම long term keyword දෙකකුත් අනිවාර්යයෙන්ම title එකට ඔබා ගන්න බලන්න. ඒක අපේ sale එකක් එන්න තියෙන සම්භාවිතාවය ගොඩාක් වැඩි කරන හේතුවක්. මෙන්න මේ keyword වර්ග දෙක මොකක්ද කියන එක අපි අඳුර ගන්න එක ගැන. ඊළඟ slide එකේ තියෙනවා ටිකක් අමුතු දෙයක් සහ අනිවාර්යයෙන්ම අපිට sale generate වෙන method එකක්. right, language එක. language එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. item එකක් SEO කරද්දී, item එකක title එකක් හදද්දී. මේ screenshot එක මම නිතර පාවිච්චි කරන website එකක news update, US ගැන update ගන්න, ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන website එකක්.
ඒක මම ස්ක්‍රීන්ෂොට් එකක් දාගත්තේ. ඒ වගේ වෙබ්සයිට් කීපයක් ඔයාලත් ෆලෝ කරන්න කියලා මම ඔයාලට රෙකමන්ඩ් කරනවා සහ ඒ වගේ ඔයාලට ෆලෝ කරන්න පුළුවන් හොඳ වෙබ්සයිට් කීපයක් items ගැන idea එකක් ගන්න. US මිනිස්සු හිතන්නේ කොහොමද? එයාලා නිතර පාවිච්චි කරන දේවල් මොනවාද? එයාලගේ ලයිෆ් ස්ටයිල් එක මොකක්ද? ඒ වගේ සම්බන්ධයෙන් අපිට idea එකක් ගන්න පුළුවන් ගොඩක් හොඳ වෙබ්සයිට් තියෙනවා. ඒ සම්බන්ධයෙන් මම ඉස්සරහදී වීඩියෝ එකකින් ෂෙයා කරන්න. ඔයාලට ෆලෝ කරන්න බුක්මාර්ක් කරලා තියාගන්න හොඳ සයිට්ස් ටිකක්. මොකද අපි ලංකාවේ ඉඳන් සෙල් කරාට අපි US ඉන්න අයට තමයි සෙල් කරන්නේ. එතකොට අපි ලංකාවේ හිටියට අපි දැනගන්න ඕන ලෝකයක් වැඩ කරන්නේ කොහොමද? ලෝකේ දුවන මෙකැනිසම් එක මොකක්ද කියන එක අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. eBay විතරක් නෙමෙයි ඔයා මොන දේ කරත් ඔයා ඉන්න වපසරියට අමතරව ලෝකෙ ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් ඔයාට ගොඩක් දේවල් කරන්න පුළුවන් සහ ඔයාට ගොඩක් පාරවල් පේන්න ගන්නවා. ඔයාට අලුත් දේවල් හොයන්න පුළුවන්. try කරලා බලන්න පුළුවන්. English language එක මිලියන 239ක් US වල පාවිච්චි කරනවා කියන එක මේ වෙබ්සයිට් එකෙන් අපිට කියලා තියෙනවා. US වල මේ නීතිමය කටයුතු ඒ වගේ දේවල් වලට පාවිච්චි වෙන්නේ ප්‍රධාන වශයෙන්ම English language එක කියන එක මෙතෙන්දී අපිට මෙන්ෂන් කරලා තියෙනවා. එතකොට අපිට ප්‍රධාන language එක විදියට title හදද්දී English use කරන්න පුළුවන්. ඒ වගේම අපිට Spanish use කරන්නත් පුළුවන්. බලන්න මිලියන 41ක් US ඇතුලේ Spanish කතා කරනවා. විශේෂයෙන් කැලිෆෝනියා, නිව්යෝක් ඒ වගේ පැතිවල. කැලිෆෝනියා, නිව්යෝක් ලොකේෂන් දාලත් ගොඩක් අය item list කරනවා. අපේ fulfillment service එකට join වෙලා ඉන්න ගොඩක් සහෝදරයෝ මේ වගේ location වලින් list කරනවා. මම එයාලටත් මතක් කරනවා ඔයාලගේ title එක Spanish වලිනුත් keyword දෙක තුනක් පාවිච්චි කරන්න. long term keyword එකක් සහ generic keyword දෙකක් විතර Spanish වලිනුත් ඔයාලා try කරන්න. Spanish language එකෙන් කෙලින්ම search කරන අයත් ඉන්නවා eBay එකේ. ඒ result එකත් ගන්න පුළුවන්. ඒ වගේ buyers-ලත් අපිට touch කරන්න පුළුවන්. මොකද English වලට අමතරව ඔයාලටත් experience ඇති. සමහර buyers-ලා message කරද්දි එහෙම Spanish language එකෙන් කෙලින්ම අපිට message කරලා එහෙම තියෙනවා. එතකොට මේ වගේ message කරන ඒවටත් ඔයාලත් Spanish language එකෙන්ම reply කරන්න. English වලින් මේ ඔයාලා message එක හදාගෙන English වලින් title එක හදාගෙන ඔයාලා Google Translate එක දාලා Spanish වලට convert කරලා ගන්න, translate කරලා ගන්න. අරගෙන මේ වගේ keywords කීපෙකුත් Spanish වලට දාන්න. මොකද අතන මිලියන 239 මිලියන 41ක result එකයි අපිට අනිවාර්යයෙන්ම sales ගන්න පුළුවන්. ඊටම වැදගත් වෙන දෙයක් මේක. ඒකත් හොඳට මතක තියාගන්න title හදද්දී English වලින් විතරක් නම් හැදුවේ Spanish උත් ටික ටික touch කරන්න කියලා කියනවා. හොඳ items වලට සාමාන්‍යයෙන් ඔයාලා හොඳ profit එකක් තියාගන්න items වලට මේ වගේ වෙනස්කම් කරලා try කරන්න. සමහර විට ඔයා විතරක් වෙන්න පුළුවන් මුළු eBay එකටම මේ වගේ sell කරන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම sales එනවා. Spanish language එකත් use කරන්න කියලා මම මෙතෙන්දී මතක් කරනවා. මම හිතනවා ඔයාලට SEO සම්බන්ධයෙන් හොඳ අදහසක් එන්නේ නැති කියලා මේ වීඩියෝ එකෙන්. මොකද කවුරුත් හරියට පැහැදිලි කරපු නැති මාතෘකාවක් මම අද ගොඩක් ගැඹුරට පැහැදිලි කරා කියලා මම හිතනවා ඔයාලට. ඒ වගේම වීඩියෝ එකේ අන්තිමට මතක් කරනවා Enolex Dropshipping help අපේ Facebook group එක ගැනත් ඔයාගේ අදහස් බෙදා ගන්න. ඔයාගේ experience share කරගන්න. ඔයාගේ ප්‍රශ්න කතා කරන්න හොඳ තැනක්. ඔයා group එකට join වෙලා නැති කෙනෙක් නම් group එකට join වෙන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම Enolex Facebook page එක තියෙනවා. page එක follow කරලා නැති කෙනෙක් නම් page එක follow කරන්න කියලාත් මතක් කරනවා. enolexedu.com අපේ website එක තියෙනවා. website එකටත් ගිහිල්ලා බලන්න. Amazon to eBay සම්බන්ධයෙන් ඔයාට professional services Enolex හරහා ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් මතක් කරනවා Enolex හරහා තියෙන හැම service එකක්ම individual. ඔයාට විතරක් personal guidance එකක් තමයි යන්නේ. groups දාගෙන sessions නැහැ. Enolex එකේ ඔයාගේ knowledge එකට customize වෙච්ච sessions තමයි Enolex හරහා ඔයාට ලබා ගන්න පුළුවන් වෙන්නේ. වගේම මේ හැම service එකටම ඔයාට installment විදියට ගෙවීමේ පහසුකමක් තියෙනවා. ඒකත් මේ වෙලාවේ මතක් කරනවා. එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. හැමෝටම selling වැඩි වෙන සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම හැමෝටම ජය.